2026 වසර සඳහා එක වසර ශිෂ්‍යයන්ගේ වැඩපොත් මව්බස, ගණිතය, මූලික විද්‍යාව හා පරිසර ආශ්‍රිත ක්‍රියාකාරකම්, ආගම හා සාරධර්ම අධ්‍යයනය, පදනම ප්‍රකාශන, නව දැක්මක් නව දරුවෙක්. ඔබේ පළමු වන ශ්‍රේණියේ දරුවාට ගණිතය හරි විනෝදයෙන් ඉගෙන ගන්න ඕන නේද? එහෙනම් 2026 නව විෂය නිර්දේශයට අනුව සැකසූ පදනම ගණිතයේ වැඩපොත අරන් දෙන්න. පිටු 48ක් පුරා විහිදුණු විනෝදජනක ක්‍රියාකාරකම් රැසක් මෙහි අන්තර්ගතයි. පූර්ව ගණිත සංකල්ප, රටා හඳුනා ගැනීම සහ සංඛ්‍යා වැනි මූලික පාඩම් සියල්ලම මේ පොතේ තියෙනවා. පාට කරන්න, තෝරන්න සහ ප්‍රායෝගිකව ගැටලු විසඳන්න දරුවෝ පොළඹවන මේ වැඩපොතේ විශේෂත්වය තමයි සෑම පාඩමක්ම පැහැදිලි කරන QR code video පහසුකම. පළමු වාරයටම ගැලපෙන මේ වටිනා පොත දැන් රුපියල් 370කට දිවයින පුරා ඇති පොත් වෙළඳ සැල් වලින් ලබා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් දැන්ම තිරයේ දිස්වෙන දුරකථන අංකයට ඔබේ නම, ලිපිනය සහ අවශ්‍ය පොත් මොනවද කියලා WhatsApp පණිවිඩයක් යොමු කරන්න. විශේෂයෙන්ම මේ පොත් ඉංග්‍රීසි සහ දෙමළ මාධ්‍ය වලිනුත් ලබා ගන්න පුළුවන්. ඉතින් ඒ මාධ්‍ය වලින් ඉගෙන ගන්න ඔයාලගේ යාළුවන්ටත් මේ සුබ ආරංචිය අනිවාර්යෙන්ම කියන්න. අපේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මේ වගේ තවත් තොරතුරු දැනගන්න අපේ චැනල් එක අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. ස්තුතියි.